ඔබේ මොළය ඔබව රවටන බව ඔබ දැන සිටියාද? මෙන්න ඔබ පුදුම කරවන මනෝවිද්‍යාත්මක කරුණු හතරක්. අංක 1. කටහඬ ගැන. ඔබ ඔබේම කටහඬ රෙකෝඩ් කරලා අහද්දී ඒකට අකමැති ඇයි? මොකද ඔබේ මොළයට ඇහෙන්නේ ඔබේ අස්ථි හරහා එන වෙනත් ශබ්දයක්. අංක 2. හීනවල දකින මුහුණු. අපිට හීනෙන් පේන හැම මුහුණක්ම අපි කොහේ හරි දවසක දැකපු මුහුණක්. අපේ මොළයට අලුත් මුහුණු මවන්න බැහැ. අංක 3. බුද්ධිමත් අයගේ කේන්තිය. බුද්ධිමත් පුද්ගලයන් සාමාන්‍ය අයට වඩා ඉක්මනින් කේන්ති ගන්නා බව මනෝවිද්‍යාත්මක සොයාවීම් තිබෙනවා. අංක 4. කැමතිම සින්දුව. ඔබේ ප්‍රියතම ගීතය ඔබේ ජීවිතයේ සුවිශේෂී මතකයකට සම්බන්ධයි. මනෝවිද්‍යාවට අනුව අපි සින්දුවකට ආදරය කරන්නේ ඒ පිටුපස ඇති මතකය නිසයි. ඔබ මේ කරුණු හතර කලින් දැනගෙන හිටියද? ඔබටත් මේ වගේ අත්දැකීම් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. තවත් මෙවැනි දේ දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න..